තැඹිලි බීපන් කිරි ටික. දැන් ඔය කිරි ටික දැන් පේන්නේ වක් කරන්න නේද? පේන්නේ කිරි ටික වක් කරන්න, කිරි වක් කරන්න, කිරි වක් කරන්න මේකට. මන්තරේ බලයෙන් තැඹිලි ගෙඩිය කිරි වෙලා තියෙනවා. පෙන්නන්න. ආ දැක්කද? ආයෙ වක් කරන්න තව පොඩි පොඩි රත්තරන් කිලෝ බඩේ ගා ගන්න, ෂූ එකේ ගා ගන්න. ලෙඩ දුක් ප්‍රශ්න කරදර සියලු දේ නැති වෙනවා. ඔය මේ මේ කාටවත් කරන්න බැරි වෙල මුදලා මේ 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 පැටියට බොන්න දෙන්න ඔක්කොම මේ ටික. මේ කෝප්පෙට වක් කරන්න. ඔය මෙතන ගෙනත් වක් කරන්න මුදලා. ඔය ගෙන්නේ කෝ වක් කරන්න බෑ මෙතන ගේන්නේ. ඔය වක් කරන්න බෑ, වක් කරන්න බෑ දැන්. මෙතන පේන වක් කරන්න ඕන. ගන්න. ගන්න එක. අයින්. නෑ මේ ඔය මුදලාට පුළුවන් ටක්ක මෙහෙම ගන්න. මොන කිරි? ඒ කොනට තැඹිලි මම කරාද නෑ? නෑ නෑ ඈ. දැක්කනේ මන්ත්‍රයේ බලය දෙවියන්ගේ බලයෙන් තමයි කිරි එන්නේ. තනිකර දැක්කනේ. දැන් ඔක්කොම ගන්න පැටියගේ හැම ඔක්කොම කිරි නේද මේ? ඔක්කොම කිරි මේ බලය තමයි මං කිව්ව මුදලාලි ඇතුළු කරලා දැම්මහම තමයි ඒක කිරිය බලය තන් වලින් කිරි ආවනේ. මේ පැටියට දැනුණා ඒත් කිරි එනවා. දැන් ඔය ටික බොන්න ඕනේ. මේක පුදුම බලයක් තියෙන්නේ. දැන් සුරේ මුදලාලි හදලා ගේන්න ඕනේ මම ඈ. මේ සුරේ මේ රත්තරන් සුරයක්ද මේක? රත්තරන්ද? ආ රත්තරන් හරි. හරි කැරට් 20. හරි හරි. ඔයා කීයක් වුණාද මුදලාලි මේක ගත්තේ? 5000 ගාණක් කියලා. ආ 5000 ගාණක් වුණාද? වැඩි වැඩි බං. අර ඔයාගේ ඇතුළට ගියාද? ඔව් ඈ? ඇතුළේ මේ ටික බොන්න බැරි. ඔය ටික දැන් යන්න ඕනේ ඉතින්. ඔය ඇඳගෙන ඉන්න. ඔව් දැන් මේ ටික බොන්න දැන්. පුතා නෑ. ඔව්. දැන් මේ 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 ටික බොන්න. මේක එන්න මං යන්නේ. ඔව් මට දාන්න පුළුවන්. මට දාන්න මට. මට දැන් මේ දාන්න බෑ දැන්. කෝකද? සෙල්ෆි දෙක. ඔව් මට දාන්නද මං? ඔව්. නේද? දාමුද? හද වෙලාවෙ දාමු නේද? මටත් දාන්න හිතෙනවා ඉතින්. ඔය තැඹිලි ගෙඩි බොන්න ඕන ඔක්කොම. මං ගිහලා හිමීට එන්න. මං යන්න. හරිද? මං යන්න හිමීට එන්න. මේක තියෙන්නේ පස්සේ ගෙනියන්න. හරි? පස්සේ ගෙනියන්න. මං යන්න. ඔයා හිමීට එන්න. පැටියෝ මම මේ සුරේ ගෙනියන්නේ නෑ. ඒක මතුල්ල වාගේ නම මට ඔය නම ඕනේ වාගේ. නම මොකද්ද? ඈ ඉනෝකා නේද? ඈ ඈ ඈ චන්ද්‍රාවති. ඈ? ඔව්. මං අරයට කියන්නේ අස්මඟුලේ යන දේවල් වෑන් ඔව්. සුරේ කියන සුරේ කොහෙන්ද ඉන්නේ සුරේ? මම මේක වැරදි ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණානේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේ දැන් මේ මම මේ මේක බලය වැඩි. මේ ගිය ආත්මේ මට වාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් කෙනෙක් මේ කියන්නේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන්න පැටියෝ. ඈ? මේක ඉක්මනට නේ අපි දැන් මෙතන. මේක ඔයාගේ මෙතනින් කිරියාව මං දැක්ක කෝ ගාලා එනවා. කෝ කිරි එදට හොඳටම කිරි එනවා. කිරි පාටයිද? අද කිරි එනවා. කිරි ආවේ නැද්ද? ආවා කිරි දැන් කිරි කිරිනේ ඔය. මම එදා ගෙට මිස්සනේ. ගෙට මිස්සද? ගෙට මිස්සා ගියේ කිරි සෙව්වා. ආ ඒක පොඩක් එදා ඉන්න පොඩක් හොඳයි නේද? අද එදා සම්පූර්ණ කිරි කිරි පාටයි. දැන් මේ සෙනගනේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාලා ඉන්න ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මේ එක්කෙනා. ගිය ආත්මෙ එක්කෙනා මං ඔයාව සෙරළ කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. නේ මේ මට මේ අපේ ඉස්සරහ තියෙනවා. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං කෝල් එකක් දීලා මං මට තඹ කොලයක කොටන්න ඕනේ. මට තඹ කොලයක මේක කොටන්න ඕනේ. කෝල් එක දෙන්න.